ඊළඟට අපි හම්බෙන අපේ ලොකු අයියා. අයිබෝන් අයිබෝන්. අයිබෝන්. ඔව්. මොකද කියන්නේ? හරි. මොකක්ද කියන්නේ ඇත්තටම මම මෙහෙම කරමු අපි. ඔව්. මේ තියෙන්නේ වස්තුන් තුනක් තියෙනවා එක යායටම. ඔව්. අල්ලන්න මේ පැත්තට කැමරා එක. මේ තියෙන්නේ අපි මේ අපි මේ සෙල්ෆියක් සෙල්ෆියක් නේ. මේ පැත්තෙන් පොළොවට ඇල්ලුවෙන් පස්සේ මේ තියෙන්නේ වෙරළ. හරි හරි. වෙරළත් එක්ක තියෙන්නේ පොළොව මහිකාන්තාවන් වහන්සේ. ඔව්, හරි. එතකොට ඒකේ ඉන්නවා අපි දේවත්වයෙන් සැලකන පොළොව මහිකාන්තාවන් වහන්සේ. මේ පැත්තට ගියන් පස්සේ තියෙනවා අරවණ්ඩ ඉර පැත්තට. හරි. ඉර පැත්තට හැරෙව්වට පස්සේ මේක තියෙනවා අපි ඉර ඉර නිකන් කිව්වට මේකට කියන්නේ සූර්ය දේවතාවුන් වහන්සේ. එතකොට ඒ දේවත්වයෙන් සැලකන අපේ ස්වභාවික සම්පත. ඔහොමම ඔය කැමරාව අපි මේ පැත්තට හැරෙව්වට පස්සේ අපිට පේනවා මහා සාගරය. මේ මහා සාගරය Tamanට අයිති නැති කිසිම දෙයක් Taman ළඟ තියාගන්නේ නෑ. මේකේ තියෙන ආශ්චර්ය සහ අద్භූතම දේ තමයි Tamanට අයිති නැති කිසිම දෙයක් තියාගන්නේ නෑ වගේම මේකේ තියෙනවා චන්ද මකර මුකුන්ද කච්චප නන්ද නීල කර්ණ කියලා සප්ත මහා මාණික්‍යයන්. මේක නමයක් තියෙනවා, මේක හොයාගන්න එහෙම ලේසි නෑ. සුල්ලයි. ආශ්චර්යයි සුල්ලයි. අద్භූතයි මේ වීඩියෝ එක.